හෙටින් පස්සේ මේ දේ කරොත් අනිවාර්යයෙන්ම නඩු. හෙට 11 වනදා මධ්‍යම රාත්‍රියෙන් පසු 2024 අධ්‍යාපන පොදු සාධක පත්‍ර සාමාන්‍ය පෙළ විභාග සඳහා උපකාරක පන්ති පැවැත්වීම සම්පූර්ණයෙන්ම නවත්වන බව පොලිසිය පවසා සිටිනවා. එසේ නොමැති වුවහොත් ඒ පිළිබඳව පොලිසියට තොරතුරු ලබා දෙන ලෙසටත් මහජනතාවගෙන් ඉල්ලීමක් කරනවා. එහිදී පොලිසිය සඳහන් කරන්නේ ඉහත කාල සීමාව තුළ අධ්‍යාපන පොදු සාධක පත්‍ර සාමාන්‍ය පෙළ විභාගයේ උපකාරක පන්ති පවත්වන්නේ නම් පහත සඳහන් දුරකථන අංකවලට ඒ පිළිබඳව දන්වන ලෙසයි. පොලිස් මූලස්ථානය 0112 421 111. පොලිස් හදිසි ඇමතුම් අංකය 119. ශ්‍රී ලංකා විභාග දෙපාර්තමේන්තුව 19 11 අංකය සහ පාසල් විභාග හා සංවිධාන හා ප්‍රතිඵල ශාඛාව 0112 784 208 0112 784 537. ඒ වගේම 2024 අපොස සාමාන්‍ය විභාග සඳහා පවත්වනු ලබන සියලුම උපකාරක පන්ති සම්මන්ත්‍රණ වැඩමුළු සමාජ මාධ්‍ය හෝ වෙනත් විද්‍යුත් මාධ්‍ය හරහා සහාය වීම ආදී මාර්තු 11 වනදා මධ්‍යම රාත්‍රියේ සිට තහනම් බව විභාග දෙපාර්තමේන්තුව විසින් පසුගිය 7 වනදා දැනුම් දී තිබුණා. ඒ අනුව මෙවර අධ්‍යාපන පොදු සහතික පත්‍ර සාමාන්‍ය පෙළ විභාගය මාර්තු 17 වෙනිදා ආරම්භ වීමට නියමිතයි. මෙවන් පුවතකින් යළි හමු වෙනකන් ගිහින් එන්නම් ඔයාලා හැමෝටම සුබ දවසක්. තවත් මෙවන් අලුත් පුවතකින් යළි හමු වෙනකන් ගිහින් එන්නම් ඔයාලා හැමෝටම සුබ දවසක්..